AI භාවිත කරලා YouTube එකට දාන්න වීඩියෝ එකක් හදමුද? ඉතින් ඔයාලට කරන්න තියෙන්නේ ස්ක්‍රිප්ට් එකක් දෙන එක විතරයි. මේ ස්ක්‍රිප්ට් එකත් අපි AI තාක්ෂණයෙන්ම ලියනවා. ඉතින් ඊට පස්සේ AI එක හරහා අපේ ස්ක්‍රිප්ට් එකට ගැලපෙන වීඩියෝස්, ෆොටෝස්, මියුසික්, වොයිස් ඕවර් ඇඩ් කරලා, සබ්ටයිටල් ඇඩ් කරලා අපිට අපේම වීඩියෝ එකක් කොපිරයිට් වදින්න නැති වීඩියෝ එකක් අපිට දෙනවා. අපිට තියෙන්නේ ඒක ඩවුන්ලෝඩ් කරගෙන අප්ලෝඩ් කරන එක විතරයි. හොඳයි, මේකෙදී අපි AI වෙබ්සයිට් දෙකක් භාවිතා කරනවා. ඉතින් පළවෙනියටම භාවිතා කරන එක තමයි ChatGPT කියන්නේ. ඉතින් මුලින්ම ඔයාලට සිද්ධ වෙනවා ChatGPT එක ඕපන් කරගන්න. ඉතින් ChatGPT එකට sign up වෙලා account එකක් හදාගන්න තාලේ මම කියන්නේ නැහැ. අනිවාර්යෙන්ම ඒක ඔයා දන්නවා ඇති. සාමාන්‍ය විදිහටම ඔයාලට account එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම අද ඔයාලට වීඩියෝ එකක් හදලා පෙන්නන්නම් top 10 dangerous animal in the world කියන එක ගැන කියන topic එක ගැන මම ඔයාලට වීඩියෝ එකක් හදලා පෙන්නන්නම් මේ AI එක හරහා. හොඳයි, දැන් අපි ChatGPT එකට කියන්න ඕනේ මෙන්න මේ ටොපික් එක යටතේ අපිට YouTube වීඩියෝ ස්ක්‍රිප්ට් එක ලියලා දෙන්න කියලා. අපේ වීඩියෝ එකේ අවශ්‍ය ඩියුරේෂන් එකත් එක්ක එයාට සඳහන් කරන්න ඕනේ මෙන්න මේ විදිහට. ඉතින් මම මෙන්න මේ සඳහන් කරපු දෙයින් ඔයාලට පුළුවන් අයිඩියා එකක් ගන්න. ඔයාලට මේ ඉංග්‍රීසියෙන් මේක ටයිප් කරගන්න තේරෙන්නේ නැත්නම් ඔයාලට පුළුවන් Google Translate හරහා සිංහලෙන් ලියලා මේක ඉංග්‍රීසි වලට කන්වර්ට් කරගෙන මේකට දාන්න. දාලා මෙන්න මේ එහා පැත්තේ තියෙන send කියන එක ඔබන්න මේ ඊතලයක් වගේ තියෙන එක. හොඳයි, ඊට පස්සේ ChatGPT එක අපිට විනාඩියක් ඇතුළත වාගේ මෙන්න මේ විදිහට අපිට ස්ක්‍රිප්ට් එක ලියලා දෙනවා. හොඳයි, මේ ස්ක්‍රිප්ට් එක අපිට එඩිට් කරගන්න දේවල් තියෙනවා. ඒක නිසා ඔයාලා මේක ඩොකියුමන්ට් එකක් ඕපන් කරගන්න අන්න ඒකට දාගන්න. දාගෙන අපිට පුළුවන් මේකේ අපිට අවශ්‍ය නැති තැන් තියෙනවා අන්න ඒවා අයින් කරගන්න. මෙන්න මේ විදිහට වරහන් ඇතුළේ තියෙනවා අපේ වීඩියෝ එකට ගැලපෙන ඔඩියෝස් එහෙම නැත්නම් විෂුවල්ස් අවශ්‍ය දේවල් සඳහන් කරලා අන්න ඒවා අයින් කරගන්න. ඒ වගේම මේ මුලින් තියෙනවා host කියලා අන්න ඒවත් අයින් කරගන්න. ඉතින් මේකෙදි මට ඕනේ number 10, number 9, number 7 ඔය විදිහට කියාගෙන යන්න. අන්න ඒක නිසා මෙන්න මේ number 7ට කලින් තියෙන දේවලුත් මම අයින් කරගන්නවා. ඉතින් ඔයා මේක පොඩ්ඩක් බලලා ස්ක්‍රිප්ට් එකේ ඔයාට ගැලපෙන විදිහට මේක එඩිට් කරගන්න. ඉතින් මොකද මේ තියෙන හැම ඉංග්‍රීසි අකුරක්ම හැම දෙයක්ම අපි අනිත් AI එකට දාපුවම මේ AI එක හරහා වොයිස් ඕවර් කරනවා. ඒ කියන්නේ කියනවා. ඒක නිසා මේකේ දැනටම තියෙන අවශ්‍ය නැති දේවල් දැම්මම අයින් කරගන්න. හොඳයි, ඊළඟට අපිට යන්න තියෙන්නේ pictory AI කියන වෙබ්සයිට් එකට. pictory AI කියලා Google එකේ සර්ච් කරලා මේ විදිහට ඕපන් කරගන්න. ඕපන් කරගෙන ඒකටත් ඔයාලට ලේසියෙන්ම sign up වෙන්න පුළුවන්. මෙන්න මේ විදිහට ඔයාලට Google එක select කරලා Google එකකින් ඔයාගේ email එක දීලා ඔයාලට මේ විදිහට ලේසියෙන් මේකටත් ලියාපදිංචි වෙන්න පුළුවන්. ඔයාලට මේ වගේ තැනක් වෙන්න මෙන්න මෙතනින් ඔයාලා මෙන්න මේ monetization කියන එක දෙන්න. ඊට පස්සේ මෙතන solo කියන එක දීලා මෙතන ස්ටුඩන්ට් කෙනෙක්ද ටීචර් කෙනෙක්ද content creator කෙනෙක්ද කියලා ආයි ඔයා කැමති එකක් දෙන්න. මම content creator කියලා එක දෙනවා. ආයෙම දුන්නම මෙන්න මේ වගේ ඉන්ටර්ප්ලේස් එකට තමයි එන්නේ. ඉතින් මෙතනදී ඔයාලට බලා ගන්න පුළුවන් ස්ක්‍රිප්ට් වීඩියෝ කියලා එකක් තියෙනවා. ඔන්න ඕකෙන් තමයි අපි වීඩියෝ එක හදන්න යන්නේ. ඉතින් අන්න ඒකේ ප්‍රොසීඩ් කියලා එකක් තියෙනවා. අන්න එතන ක්ලික් කරන්න. ප්‍රොසීඩ් කියන එක ක්ලික් කරාට පස්සේ ඔයාලට මෙන්න මේ විදිහට අපේ ස්ක්‍රිප්ට් එක මෙන්න මෙතන දාගන්න පුළුවන්. අපි ඉස්සෙල්ලා හදාගත්ත ස්ක්‍රිප්ට් එක කොපි කරගත්තු මෙන්න මෙතෙන්ට පේස්ට් කරගන්න. හරි, පේස්ට් කරගත්තට පස්සේ මෙන්න මේ උඩින් තියෙන ප්‍රොසීඩ් කියලා එකක්. අන්න ප්‍රොසීඩ් කියන එක උඩ ක්ලික් කරන්න. ප්‍රොසීඩ් කියන එක උඩ ක්ලික් කරපුවාම ඔයාලට පෙන්නන්නේ මෙන්න මෙතන තියෙන ටෙම්ප්ලේට්ස්. ඒ කියන්නේ මේ වීඩියෝ එකට ගැලපෙන ටෙම්ප්ලේට්ස් එක. ඉතින් මෙන්න මේ විදිහට තමයි වීඩියෝ එක හැදෙන්නේ. මේ ටෙම්ප්ලේට්ස් වල බලා ගන්න පුළුවන් ඔයාලට සබ්ටයිටල් එකක් තියෙනවා. අන්න ඒ විදිහට තමයි අපේ වීඩියෝ එකේ සබ්ටයිටල් එක ඇඩ් වෙන්නේ. ඔයා මේ ඔයාලා ගැලපෙන එක තෝරගත්තොත් අදාළ එක උඩ ක්ලික් කරාට පස්සේ අපිට accept rating එක සිලෙක්ට් කරන්න එනවා. ඉතින් ඒකෙදී ඔයාලා 16:9 හරි ඔයාලා මොබයිල් වීඩියෝස් ඒ කියන්නේ ෂෝට් වීඩියෝ වගේ ක්‍රියේට් කරනවා නම් ඔයාලා පුළුවන් 9:16 කියන එක දෙන්න. ක්ලික් කරපුවම ඔටෝම මේ විදිහට ඉස්සරහට යනවා. ඉස්සරහට ගියපුවම මේක ප්‍රොසෙස් වෙනවා. මේක ඉක්මනට ප්‍රොසෙස් වෙනවා. මේක 100%ක් කම්ප්ලීට් වුණාට පස්සේ චුට්ට වෙලාවක් ගිහිල්ලා අපේ අදාළ වීඩියෝ එක එඩිට් වෙන තැනට එනවා. හොඳයි, මෙන්න මේ විදිහට ඊට පස්සේ ඔයාලට පෙන්නයි. ඉතින් මේ තියෙන වීඩියෝ එක එඩිට් කරගන්න පුළුවන් මෙතනින්. ඉතින් මේක ඇත්තටම එඩිට් කරගන්න දෙයක් නැති තරම්. ඉතින් ඔයාලට පොඩ්ඩක් චෙක් කරලා බලන්න පුළුවන්. මේකේ මේ ප්‍රිවිව් කියන එක ක්ලික් කරලා ඔයාලට මේකේ විෂුවල්ස් ෆොටෝස් තියෙයි නම් ගැලපෙන්නේ නැති ඒවා බොහෝ දුරට ගැලපෙන ඒවා තමයි මේකේ දාලා තියෙන්නේ. ඒ වුණාට ඔයාලට ඒක සෙට් වෙන්නේ වගේ නැත්නම් ඔයාලට පුළුවන් මෙතන මේක මාරු කරගන්න. මෙන්න මේ විෂුවල්ස් කියන එක උඩ ක්ලික් කරලා ඔයාලට ඒක මාරු කරගන්න පුළුවන්. ඒ වගේම මෙතනින් අපි එඩිට් කරගන්න ඕන ප්‍රධාන දේවල් දෙකක් තියෙනවා. ඒ දෙක විතර මම ඔයාලට එඩිට් කරන තාලේ කියලා දෙන්නම්. අංක එක තමයි ඔඩියෝ කියන එක සිලෙක්ට් කරන්න. ඔඩියෝ කියන එක උඩ ක්ලික් කරලා ඔයාලට මෙන්න මෙතනින් බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඉතින් මෙන්න මෙතන බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක උඩ ක්ලික් කරලා ඔයාලට මෙන්න මෙතන පල්ලෙහා පෙන්නනවා බෑග්ග්‍රවුන්ඩ් මියුසික් අන්න ඒක උඩ ක්ලික් කරලා ඇප්ලයි ක්ලික් කරපුවාම මේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එක ඇප්ලයි වෙනවා. ඒ වගේම ඊට අපිට තියෙනවා වොයිස් ඕවර් කියලා. ඉතින් මෙන්න මේ වොයිස් ඕවර් වලින් ආවා මේල් කියන එක උඩ ටික් එකක් දාගත්තාම ඔක්කොම මේල්ලා පෙන්නයි. අර ෆීමේල් ඕන නම් ෆීමේල් කෙනෙකුට ටික් එකක් දාගන්න. ඉතින් මේ මේල්ස් ලගෙන් මැතිව් කියලා එකක් තියෙනවා. අන්නේ මැතිව් කියන එක මෙන්න මැතිව් මේල් කියන එක සබ්දේ හොඳයි ක්වොලිටි එකක් තියෙනවා. හොඳයි, ඔන්න ඔය දෙක එඩිට් කරගන්න පුළුවන්. ඊට පස්සේ මේ වොලියුම් කියලා එකක් තියෙනවා එහා පැත්තේ. ඒක උඩ ක්ලික් කරලා ඔයාලගේ බෑග්ග්‍රවුන්ඩ් මියුසික් එකේ සවුන්ඩ් එක කොච්චර තියෙන්න ඕනද, වොයිස් ඕවර් එකේ සවුන්ඩ් එක කොච්චර තියෙන්න ඕනද කියලා
එඩිට් කරගන්න පුළුවන්. ඉතින් ඔන්න ඔය ටික තමයි ප්‍රධාන වශයෙන් ඔයාලා එඩිට් කරගන්න ඕනේ මේකෙදි. ඉතින් අනිත් දේවල් එඩිට් කරගන්න ඕනේ නැති තරම් මේ වීඩියෝ එක AI එක හරහා අපිට හොඳටම හදලා දීලා තියෙන්නේ. හොඳයි මේක මෙතන එඩිට් කරගන්න තාලෙත් ඔයාලට වීඩියෝ එකක් ඕන නම් ඒක ගැන සම්පූර්ණ විස්තර සහිත පැහැදිලි වීඩියෝ එකක් ඕන නම් අනිවාර්යෙන් පල්ලෙන් කමෙන්ට් එකක් දාන්න. ඉතින් මේක අපිට පුළුවන් දැන් මේ වීඩියෝ එක ඩවුන්ලෝඩ් කරගන්න. මෙන්න මේ උඩ තියෙන දකුණු පැත්තේ ඩවුන්ලෝඩ් කියලා ඒක උඩ ක්ලික් කරලා මෙන්න මේ වීඩියෝ කියන එක දෙන්න. වීඩියෝ කියන එක දුන්නා මේ විදිහට මේක පොඩ්ඩක් ප්‍රොසෙස් වෙනවා. ඉතින් මේකේ මෙන්න මේ දෙකම 100% කම්ප්ලීට් වෙනකන් ඉන්න ඕනේ. එම ක්ලික් කම්ප්ලීට් වුණාට පස්සේ ඔයාලට ඩවුන්ලෝඩ් කියන බටන් එකක් එවි. ඒක උඩ ක්ලික් කරලා මේක ලේසියෙන්ම ඔයාගේ කම්පියුටර් එකට ඩවුන්ලෝඩ් කරගන්න පුළුවන්. හොඳයි. ඔන්න ඔය විදිහට තමයි AI භාවිත කරලා YouTube වීඩියෝ එකක් හදාගන්න. YouTube වලට හරි ඔයන ඕනම දෙයකට ඔයාලට මේ විදිහට වීඩියෝ එකක් හදාගන්න පුළුවන්. ඉතින් මම හිතනවා කියපු දේවල් තේරෙන්නේ නැති කියලා. මොකක් හරි ගැටලුවක් තිබ්බනම් තේරෙන්නේ නැත්නම් තිබ්බනම් පල්ලෙන් කමෙන්ට් කරන්න. ඒ වගේම මාව සම්බන්ධ කරගන්න පුළුවන් links social media links පල්ලෙහා description එකේ දාලා තියෙනවා. ඉතින් මේ වීඩියෝ එක හොඳයි කියලා හිතනවා නම් අනිවාර්යයෙන්ම වීඩියෝ එකට like එකක් දාන්න. ඒ වගේම මගේ යාළුවන්ට බලන්න share කරන්න. මේ වගේ වීඩියෝස් ගොඩක් මම මගේ channel එකේ දැන්ටමත් දාලා තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් ඇවිල්ලා බලන්න. මේ වගේ වීඩියෝස් මම ඉස්සරහට තියෙනවා. ඒව දාපුවම මම බලන්න කැමති නම් අනිවාර්යයෙන්ම පල්ලෙහා තියෙන subscribe button එක click කරලා ඊට අපිට තියෙන bell icon එකත් click කරලා තියාගන්න. එහෙනම් ගිහිල්ලා යන්න සියලුනාටම සුබ දවසක්. The world is home to numerous dangerous animals, but it's important to note that their danger level can vary depending on various factors such as human interaction, habitat, and circumstances. Here are 5 animals that are often considered to be among the most dangerous. 1. Mosquitoes. Surprisingly, mosquitoes are responsible for more human deaths than any other animal on the planet. They transmit diseases such as malaria, dengue fever, Zika virus, and West Nile virus, resulting in millions of deaths each year. 2. Box jellyfish. Found primarily in the waters of the Pacific and Indian Oceans, the box jellyfish is considered one of the most venomous creatures on Earth. Its tentacles contain toxins that can cause cardiac arrest and death within minutes. 3. Saltwater crocodile. As the largest living reptile, the saltwater crocodile is a formidable predator. It has an incredibly powerful bite and is known for its aggressiveness towards humans. These crocodiles are responsible for numerous attacks and fatalities, particularly in Australia. 4. African elephant. While elephants are generally peaceful and intelligent creatures, they can become dangerous if they feel threatened or if their young ones are in danger. They have the strength and size to cause severe injuries or fatalities if provoked.